අයිබෝන් කියලා පිළිගන්න ආදත් යාළුවෝ හැමෝම පහන් ටෙක් ඇන්ඩ්‍රොයිඩ් YouTube channel එකට. ඉතින් යාළුවනේ ඔයාලා දකින්න ඉතින් මම මේ වීඩියෝ එකේ ඉස්සෙල්ලාම දාලා තිබ්බ Capcut එකෙන් හදපු වීඩියෝ එක. ඉතින් මේ වීඩියෝ එක තමයි අද හදන්නේ. ඒ කියන්නේ ඒක හදන හැටි තමයි අද මම ඔයාලට කියලා දෙන්නේ. ඉතින් යාළුවනේ ඒක මම හදන්න භාවිතා කරේ Capcut app එක. ඉතින් යාළුවනේ Capcut app එක භාවිතා කරගෙන අපි Google එකට ගිහිල්ලා අපි ෆොටෝස් 21ක් හොයා ගන්න ඕනේ. මම මේ විදිහට Call of Duty characters wallpaper කියලා 21ක් මම මේ විදිහට ගත්තා. අනිවාර්යෙන් wallpaper කියලා ගහන්න. wallpaper කියලා ගහපුවම ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ දිග ඒවා තියෙනවා මෙන්න මේ වගේ. අන්න ඒව තමයි download කරගන්න ඕනේ මෙන්න මේ වගේ මේ. අන්න ඒව download කරගන්න මෙන්න මේවා download කරන්න එපා. මේ වගේ ඒවා download කරන්න එපා. ඉතින් යාළුවනේ ඊට පස්සේ අපි කරන්නේ 21ක් තෝර ගන්න ඕනේ. ඔයාලගේ ෆොටෝස් 21ක් තියෙනවා නම් ඒවත් දාන්න පුළුවන්. ඊට පස්සේ අපි Capcut app එකට යනවා. app එකට ගිහිල්ලා new project කියන එකට යන්න. new project කියන එකට ගිහිල්ලා අපි මේ ෆොටෝස් 21 මේ විදිහට select කර ගන්න ඕනේ. මම විදිහට 21ම select කර ගන්නම්. ඔයාලා select කර ගන්න. හරි හරි මම විදිහට 21ක් ෆොටෝස් අරගෙන මේ විදිහට ඇඩ් කරනවා. ඉතින් ඇඩ් කරගත්තට පස්සේ අපි මේකේ ෆෝමැට් එක ඉස්සෙල්ලාම හදා ගන්න ඕනේ. ෆෝමැට් එක අපි ගන්න ඕනේ 16.9 කියන එක මෙන්න මේ ඇල අතට තියෙන එක. මෙන්න මේ විදිහට අරගෙන අපි මේක රෝටේට් කර ගන්න ඕනේ මේ විදිහට අපේ පළවෙනි ෆොටෝ එක උඩ ටච් කරන්න. ටච් කරලා අපි ඒක මෙන්න මේ විදිහට හරියටම අංශක 90ට කරක් ගන්න ඕනේ, රෝටේට් කර ගන්න ඕනේ. අංශක 60ට එහෙම නෙමෙයි. ගොන් එන්න යන්න එපා. හරියට මං කියන එක විදිහට කරන්න. මෙන්න මේ විදිහට අංශක 90ට කරකවන්න ඕනේ. ඇදේ කියලා ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඇදේ යන්නේ අපි හදන හින්දා මේක. පය නැතුව මේක හදාගන්න. ඒකයි මං කිව්වේ හරියට දිග ෆොටෝස් ගන්න කියලා. කොට ෆොටෝස් ගත්තොත් ඒ කියන්නේ මේ wallpaper එකට හරියන ෆොටෝස් ගත්තේ නැති වුණොත් අපිට මේකට හරියට රෝටේට් කරගන්න බැරි වෙනවා. මෙන්න මේ විදිහට හරියට දාගන්න බෑ. කැරක්ටර් එක පේන්නේ නැහැ එතකොට අපේ. ඔයාලගේ ෆොටෝස් නම් ප්‍රශ්නයක් නැහැ. ඔයාලගේ ෆොටෝස් තියනවා නම් ඒක ප්‍රශ්නයක් නැහැ. අපිට ඒක හදාගන්න පුළුවන් දික් කරලා හැම. ඉතින් මම මේක දැන්ට ඔයාලට පෙන්වන්න ඕන හින්දා තමයි එහෙම ගත්තේ. Google එකෙන් ගත්තේ. හරි 21ම හදාගන්න. හරි මේ විදිහට මම ඔක්කොම රෝටේට් කරගත්තා. ඊට පස්සේ අපි කරන්න ඕනේ ඔඩියෝ එක ඇඩ් කරගන්න එක. ඉතින් ඔයාලගේ description box එකේ තියෙනවා මම දාපු ඔඩියෝ එක. ඒ විදිහට ගිහිල්ලා මෙන්න මේ ෆයිල් එකට ගිහිල්ලා from device යන්න. ගිහිල්ලා ඒ ෆොටෝ ඒ වීඩියෝ එක ඒ කියන්නේ සවුන්ඩ් එක ටැග් එක දාගන්න. මෙන්න මේ විදිහටම තියෙන්නේ. හරි ඒ ඊට පස්සේ අපි මාපට ඇඟිල්ල දබර ඇඟිල්ලයි ෆෝන් එකේ තියලා මේ විදිහට අදින්න ඕනේ මේක දික් වෙන්න. මේ විදිහට අදින්න. ඊට පස්සේ ෆොටෝ එක දික් වෙනවා. දික් වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඩිස්ප්ලේ එකේ දාලා තියෙනවා මේ රෙසලූෂන් එකක්. රෙසලූෂන් ටිකක් දාලා තියෙනවා. ඒ රෙසලූෂන් එකේ විදියට ඔයාලා හදා ගන්න ඕනේ. ඒ හදනකොට අපි මේක පොඩ්ඩක් ඇඟිලි දෙකෙන් මේක පොඩ්ඩක් ඇදගත්තට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒ කියන්නේ මේ ෆොටෝ එක පොඩ්ඩක් කොට කරගත්තට ප්‍රශ්නයක් නැහැ. නැත්නම් අවුල් වෙනවා. ඔයාලට දාලා මේ දෙකේ ඉඳන් මෙහෙම එන්නේ කියලා ඔයාලට දාලා තියෙනවා. අන්න ඒ විදිහට හදා ගන්න ඕනේ.
ගානට හදාගන්න. හරි. දැන් මේ විදිහට මම හදාගත්තා. අපේ ෆොටෝස් ටික මම මේ විදිහට හදාගත්තා. මේ රෙසලූෂන් එකේ මම දීලා තියෙන විදිහට පළවෙනි එකට 2.5 ඊට පස්සේ 2 ඉඳන් 5 වෙනකම් 0.8 ඊට පස්සේ 6 වෙනි එක 0.8 එහෙම මම දාලා තියෙනවා රෙසලූෂන් එක. ඊට පස්සේ අපි මේකේ ඇනිමේෂන් එක දාගන්න ඕනේ මේ විදිහට. මේකේ කොම්බෝ කියන ආයි මම ඔයාලට කියලා දෙන්න එක ටිකයි ස්පීඩ් ගියා. ඇනිමේෂන් ගිහිල්ලා මෙන්න මෙතන කොම්බෝ කියන එකට යනවා. කොම්බෝ කියන එකට ගිහිල්ලා අපි පළවෙනි ෆොටෝ එකට පෙන්ඩලම් 1 අනිත් ෆොටෝස් ටිකට පෙන්ඩලම් කීයද 2 දාගන්න අපි. පෙන්ඩලම් 2. ඇනිමේෂන් ගිහිල්ලා අපි මේකේ පෙන්ඩලම් 2 තමයි දාගන්නේ. මෙන්න මේ විදිහට පෙන්ඩලම් 2 දාගන්නවා. ඉතින් අපි හැම එකටම පෙන්ඩලම් 2 දාගෙන යන්න ඕනේ. හරි මම මේ විදිහට දාගෙනයි තිබ්බේ. හරි මම මේ විදිහට පෙන්ඩලම් 2 ඒ කියන්නේ පළවෙනි එක හැර හැම එකක්ම පෙන්ඩලම් 2 තමයි දාගන්නේ. අන්තිමේට යනකම් පෙන්ඩලම් 2. ඊට පස්සේ ඉතින් අපේ වීඩියෝ එක සාර්ථකව අවසන් කරනවා. සාර්ථකව අවසන් කරලා කියලා මේක ඔක්කොම අවසන් කරලා නෑ තාම. දැන් අපි පොඩ්ඩක් ප්ලේ කරලා බලමු. ඉතින් යාළුවනේ මේක දැන් හරියට පේන්නේ නැහැ. මොකද මේක ස්ලෝ වෙනවා. මොකද CapCut එකේ පොඩි අවුලක් තියෙනවා. ඊට පස්සේ අපි මේක ඕන රෙසලූෂන් එකක් දීලා කීයක් හරි දීලා මේක මෙන්න මේක සේව් කරගන්න ඕනේ. ඒක සේව් කරගත්තට පස්සේ අපි ආයේ new project ගිහිල්ලා ඒ කියන්නේ ඒ වීඩියෝ එක ආයේ අපි ගන්න ඕනේ. ඒ කියන්නේ වීඩියෝස් වලට ගිහිල්ලා අපි ඒ වීඩියෝ එක ආයේ මෙතෙන්ට ගන්නවා. මෙන්න මේක මේ විදියට ඒ වීඩියෝ එකම ආයෙ ගන්නවා මේ විදියට. අරගෙන අපි මේක ෆෝමැට් එක ඇතුළට දාගන්න ඕනේ වෙන ෆෝමැට් එකකට. ඒක මම කිව්ව තාම ඉවර නෑ කියලා. මෙන්න මේ 9.16 කියන ෆෝමැට් එකට තමයි දාගන්න ඕනේ. දාගෙන ආයෙ මේක රෝටේට් කරගන්න ඕනේ. මෙන්න මේ විදියට ඔක්කොම එක සැරේ මෙන්න මෙහෙම ටච් කරලා අපි මේක රෝටේට් කරගන්න ඕනේ අංශ 90ට මෙන්න මේ විදියට. හරි මේ විදියට රෝටේට් කරගත්තට පස්සේ දැන් ඔයාලට පේන ඇති හරියට හරි ගිහින් තියෙනවා මේක. හරි ඉතින් දැන් ඔයාලට පේනවා ඇති මේක එන්ඩින් කියලා කැලලකුත් තියෙනවා CapCut එකෙන් ඒක ඩිලීට් කරගන්න ඕනේ. ඉතින් මේක පජාතයි වගේ නම් ආයෙ සැරයක් හදන්න. නැත්තම් ඉතින් මට බැනගෙන යනවා. මේක ලෝභ නැතුව ආයෙ ආපස්සට බලලා හරියට හදාගන්න. මොකද මම මේකේ හරියට රෙසලූෂන් එක දාලා තිබ්බා. වීඩියෝ එකේ පළවෙනි එක 2.5 ඊට පස්සේ දෙවෙනි එකේ ඉඳන් පස්වෙනි ෆොටෝ එකට 0.2 හයවෙනි ෆොටෝ එකට විතරක් 0.8 ඔහොම මම දාලා තිබ්බා. අනිත් ෆොටෝ වලට 0.4 අන්තිම ෆොටෝ එකට 0.8 ඔහොම මම දාලා තිබ්බා. ඒකෙන් තමයි අපිට හරියන්නේ. නැත්තම් වීඩියෝ එක දික් වෙනවා. වීඩියෝ එකේ මේ මොකද්ද ඔඩියෝ එකේ තරමට තමයි මේ ෆොටෝ ටික දාන්න තියෙන්නේ. ඉතින් දාගත්තට පස්සේ අපි වෙන්න මෙතනින් සේව් කරගන්නවා. ඉතින් මම මේක සේව් කරගෙනයි තියෙන්නේ. ආයෙ සේව් කරගන්න යන්නේ නැහැ. ඉතින් යාළුවනේ මම මේ විදිහට ඔක්කොම ක්ලෝස් කරගන්නවා. ඉතින් අපේ වීඩියෝ එක දැන් සාර්ථකයි. අනිවාර්යෙන් ගැලරියට ගිහිල්ලායි තියෙන්නේ වීඩියෝ එක. මම එකක් පෙන්නන්නම්. ඉතින් මේ තියෙන්නේ ගැලරියට ආපු වීඩියෝ එක. ආයෙ සරයක් ප්ලේ කරලා බලමු. හරි දියාලනේ මෙන්න මේ විදිහට තමයි අපේ වීඩියෝ එක සාර්ථකව අවසන් කරගන්නේ. ඉතින් එහෙනම් අපේ මගේ වීඩියෝ එකත් මෙන්න මෙතනින් අවසන් වෙනවා. එහෙනම් අනිවාර්යෙන් තව subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. මේ විදිහට වීඩියෝ ඕන නම් CapCut එකෙන් හදන වීඩියෝස් ඕනෙම නම් අනිවාර්යෙන් මට මැසේජ් එකක් දාන්න. මේ වීඩියෝ එක ඕන කියලා කමෙන්ට් එකක් දාන්න. මේ විදිහට හදන්න මේ විදිහට තව ඕන කියලා දාන්න. මේ විදිහට CapCut එකෙන් හදන්න ඕන වීඩියෝස්. ඊමණි වීඩියෝස් උත් ඕන නම් කියන්න මම අනිවාර්යෙන් කියනවා. එහෙනම් අදට ගිහින් යනවාට සුබ දවසක්. අනිවාර්යෙන් subscribe කරලා තියාගන්න.